හායි ගයිස්, අද යන්න හදන්නේ ගයිස් ඔන්න ඔය වගේ සුපිරිම වෙසක් කලාවේ බලන්න. කමෙන් නම් කානේ කණිමඩල එක. ඔන්න ඔය විදිහට තමයි ගයිස් පට්ටම ලස්සන වුඩ් එකක් තියෙනවා ගයිස්. අපි එහෙනම් ගයිස් වීඩියෝ එක පටන් ගමු ගයිස්. ඔයාලත් දැන් මතක් වුණා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න ගයිස්. එහෙනම් ගයිස් වීඩියෝ එකේ සෙට් වෙමු. ලයික් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. Let's go. පළවෙනි වීඩියෝ එක කියන්නේ මම පළවෙනි ව්ලොග් එක. අද ගයිස් පළවෙනි ව්ලොග් එක අපි යන්න යන්නේ වෙසක් කලාවේ බලන්න. ඒ කියන්නේ වෙසක් බලන්න. ඔයාලත් දැන් මගේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් ගයිස් අපි යමු සෙට් වෙන්න. Let's යෝ දැන් ගයිස් අපි පොඩ්ඩක් ඇවිල්ලා ඉන්නේ යෝ. දැන් ගයිස් මං ඔයාලට කුළු ටික පෙන්නන්න යනවා. මම කතා කරන්න නම් විදියක් නෑ ගයිස් වීඩියෝ කරන ගමන්. ඔයාලට ඔහොම පෙන්න පෙන්න යන්නම් ගයිස්. ඔන්න ඔහොම මගේ කූඩු ටිකක් තිබ්බා. පට්ටම ලස්සන කූඩු ටිකක්. ඒක නම් ගයිස් කැරකෙන විදියට තියලා ලයින් එකටම හදලා තිබ්බේ. සුපිරිම කූඩුවක් ගයිස්. ඔයාලත් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න දැන් සබ්ස්ක්‍රයිබ් කරන මං වීව් එකක් තිබ්බේ. අම්මෝ ඔක්කොම දෙන්නේ ඒගොල්ලෝ මරු ගයිස්. ඔන්න කූඩුව ඔන්න මෙතන ඔය තියෙන්නේ. ලස්සනම ගහලා තියෙනවා ගයිස්. මං ඔයාලට මතක් කරනවා ගයිස් මේ මගේ පළවෙනි ව්ලොග් එක පුළුවන් තරම් ඔයාලා ෂෙයා කරන්න ගයිස්. වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න. ඔයාලට පුළුවන් මං සමග එකතු වෙන්න ගයිස්. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔල් කරන්න. මම තමයි ගයිස් පට්ට ලස්සන කුළු ටිකක් තියෙන්නේ. මම අපි ඉස්සරහට යද්දි ගයිස් තිබ්බා ගයිස් කානිවල් එකේ තිබ්බා මාරගලින් වගේ ගොඩක් තිබ්බා ගයිස්. මං ඔයාලට ඉතින් මන්ට මාරගලින් කියන ෂොට් ක්ලිප් එකක් ගහගන්න බැරි වුණා. මං පුළුවන් පුළුවන් ක්ලිප් ගහගත්තා. මං ඒක ඉස්සරහට දාන්නම්. ඔන්න ඔහොම තමයි ලස්සන කූට්ටක් තිබ්බේ. සුපිරිම කූට්ටයක් ගයිස්. ඔන්න ඔහොම ඒවා තිබ්බා. නියමයි ගයිස්. සබ්ස්ක්‍රයිබ් කරන්නත් ගයිස් අමතක කරන්නත් එපා. අපි දැන් ගයිස් තොරණත් එක්ක බලද්දිම සෙට් වෙමු ගයිස්. තොරණ ළඟ ඉඳලා. මෙන්න මෙහෙම තමයි ගයිස් අපි මේ තොරණ ලස්සනට හැඩ වෙලා තිබ්බේ. නියම තොරණ ගයිස් පට් ලස්සනයි. මෙහෙම තමයි ගයිස් නියමටම තිබ්බේ. අපි ඔහොම මේ දිගටම ඔයාලට පේන මෙතන කානිවල් එකේ මෙතන තියෙන ඔතන මේ කෝච්චියක් තියෙන තියෙනවා. අර ට්‍රේන් එක ගයිස් සීන් එකක් තිබ්බා. ඒකෙත් මම ඒක ගියා. මට ඒක ගන්න බැරි වුණා. ඔන්න දැන් ගයිස් අර ආස්ට්‍රේලියා පිටේ යන එකේ මම හිටියා පොඩ්ඩක් ඇතුළෙත් ගියා. සුපිරිම එකක් තමයි ගියා. මම ඒකේ ගියා. ඔන්න ඔය තියෙන ගයිස් view එක. ඔන්න ඔහොම තමයි අපි යන ගියේ. මොකක් සුපිරිම ගයිස්. ඔය යන්න ඕන එක. ඔන්න ඔහොම ගියා ගයිස්. මම පොඩ්ඩක් කෑගිලා ගන්න එක නම් ගණන් නෑ. උඩ නෑ. ෂේප් ඔන්න ඔහොම තමයි ගයිස් හිටියේ. ගියේ අපි. වීව් වැඩක් ගයිස් නියමයි. මං දැන් ගයිස් ගෙදර එන්න මම බලපුව ටික ඔයාලට වී එක දිගට පෙන්නන්නම් ගයිස්. නියම ව්ලොග් එකක් විදියට පෙන්නන්නම් ගයිස්. නියමයි. එහෙනම් ගයිස් බයි. තවත් ව්ලොග් එකකින් සෙට් වෙමු.